සුචරිතවාදී දැහැමි සමාජයක් ගොඩනැගීමේ උතුම් චේතනාවෙන් ඔබ වෙත පිදෙන ගන්තුරේ කවිබණ කැසට් පටමාලාවේ අංක 9 දේශකයානෝ කාව්‍යශ්‍රී සියනෑ ගෞරව කීර්ති පූජ්‍ය දන්තුරේ ඥානානන්ද ස්වාමීන් වහන්සේ. පතන පැතුමන් චේතනාවන් මනුදයාවෙන් මහත් වේවා. වෙසෙන නිවසට ලක්ෂමීයද උතුම් සිරිකත සැපත් වේවා. දිනන සිරිලක තව දිනන්නට දියුණුවට මග දියත් වේවා. ලබන මේනව වසරේ කාගෙත් සිතන සිතුවිලි අලුත් වේවා. ගෙවන හැම තප් පෙරය පාසා පිරියටු කොටු සාර වේවා. තරුණ කැල තව තවත් දිරියෙන් දයට වීරෝදාර වේවා. අරුණ උදයක පිපෙන මල් මෙන් සුවඳවත් වී සූර වේවා. ලබන මේනව වසරේ මංගෙරට ත්‍රිවිධ රත්නෙට බාර වේවා. කියන හැම වචනයම වාගේ රටට මතුරන පිරිත් වේවා. පිරුණ දියවර බිම් තෙමාගෙන පොළොවටම සුබ නැකැත් වේවා. බෙදෙන සිරිතට තිත තබාගෙන සමගිදම් හොඳ සිරිත් වේවා. ලබන මේනව වසරේ කවුරුත් එකම පවුලට ආයත් වේවා.